කොහොමද යාළුවනේ? ඉතින් අතුගල හැන්ඩ්ලූම් පේජ් එකට සාදරයෙන් පිළිගන්නවා. Good morning. අද ඉතින් මම වැඩ පටන් ගන්න කලින් යන්න තියෙන සාරි ටිකක් පෙන්නන්න තමයි හදන්නේ. මේ තියෙන්නේ සාරි ටික. සුදු පාට සාරිත් තියෙනවා අපි ගාව, ඕන කෙනෙක් ඉන්නවා නම් කියන්න. දැන් මැයි මාසේ කිට්ටු වෙනකොට තමයි නැත්තම් කට්ටිය ඉල්ලන්නේ. අපිට දැන් කියලා තිබුණොත් දැන් හදන්න පුළුවන්. මේ ටික නම් ඉල්ලපු ඒවා. මේ අක්කා කෙනෙක් නංගි කෙනෙක්ට උපන්දිනේට දෙන තෑග්ගක්. ඔයාලට මතකද යාළුවනේ මේ ෆොටෝ ටික? ඉතින් මේ ෆොටෝ එක පෙන්නලා මගෙන් ආයෙම සාරියක් හදලා දෙන්න පුළුවන්ද කියලා ඇහුවා. ඉතින් මං ඒ වගේම සාරි එකක් ආයේ හැදුවා. මේ තියෙන්නේ සාරි එක. කැමති වෙයිද දන්නේ නැහැ. ෆොටෝ එක දැකලා තමයි ඉල්ලුවේ. අපි දීලා බලමු. ඉතින් මේකත් යවන්න තමයි ලෑස්ති කරලා තියෙන්නේ. ඉතින් එහෙනම් ගිහින් එන්නම් යාළුවනේ. ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් අපි හම්බෙමු. මතක් කරලා අපේ පේජ් එක ෆලෝ කරලා තියාගන්න.